ලෝක කතෝලික සභාවේ දෘශ්‍යමාන නායකයාණන් වන අති උතුම් ශුද්ධෝත්තම ෆ්‍රැන්සිස් පාප් වහන්සේ ස්වර්ගස්ථ වූ බව අසා අපි සියලු දෙනාම මහත්සේ ශෝකයටත් කම්පනයටත් පාත්‍ර වුණා. මෙම අවස්ථාවේදී අපේ රටේ සියලුම කතෝලික කිතුණු ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ උන්වහන්සේගේ ආත්මය වෙනුවෙන් යාඥා කරන්න. ඒ වගේම උන්වහන්සේ ගත කළ ජීවිතය වෙනුවෙන් ස්වාමින් වහන්සේට ස්තුතිවන්ත වෙන්න කියලයි. ඒ වගේම මා ඉල්ලා සිටිනවා ගරු පූජා ප්‍රසාදීන් වහන්සේලාගෙන් සහ සභාවේ අනිකුත් නායකත්ව දරන අයගෙන් කරුණාකර සුදෝත්තම ෆ්‍රැන්සිස් පාප් වහන්සේ වෙනුවෙන් යාඥා කිරීමේ වැඩසටහන් දිව්‍ය පූජා ආදිය සකස් කරන්න. එලෙසම ශ්‍රී ලංකාවේ අනිකුත් අපේ සහෝදර සහෝදරියන්ගෙන් ඉල්ලා සිටිනවා අපේ සුදෝත්තම පාප් වහන්සේ ශ්‍රී ලංකාවට දක්වපු ඒ ආදර ගෞරවය තුළ උන්වහන්සේ වෙනුවෙන් මෙත් සිත් පතා උන්වහන්සේ වෙනුවෙන් තමන්ට කරන්න පුළුවන් පුණ්‍ය කර්මයන් තිබෙනවා නම් ඒවත් කරන්න කියලා ඒ සහෝදර සහෝදරියන් සියලු දෙනාගෙන්ම ඉල්ලා සිටින්නට කැමතියි..